අයුබෝවන් ඔයගොල්ලෝ මේක තුල ඉන්නේ කීන අකාඩමි YouTube channel එකත් එක්ක. HTML video series එකේ තුන්වෙනි වීඩියෝ එක තමයි මම ගෙනල්ලා තින්නේ. මම ගිය සතියේ කතා කරා කොහොමද ඔයගොල්ලෝ වෙබ්සයිට් එකට paragraph එකක් add කරන්න කියලා. ඉතින් මේ තියෙන්නේ ගිය සතියේ කරපු assignment එක. එහෙනම් ඉතින් අද බලමු කොහොමද ඔයාගේ වෙබ්සයිට් එකට text format add කරගන්නේ කියලා. ඒ කියන්නේ ඔයාගේ ටෙක්ස්ට් එක ඉටලික් විදිහට නැත්නම් බෝල්ඩ් විදිහට නැත්නම් අන්ඩර්ලයින් එකක් ඇඩ් කරලා ඔයා සාමාන්‍ය වර්ඩ් යූස් කරලා තියෙනවා නම් වර්ඩ් සොෆ්ට්වෙයාර් එකේදී මේ වගේ ටූල්ස් අපි යූස් කරනවා. අන්න ඒ වගේ ටූල්ස් අපි යොදාගන්නේ කොහොමද කියලා බලමු. මෙන්න මේ විදිහට මම new document tag ගන්නවා. ඊට පස්සේ පුරුදු විදිහට HTML කියලා HTML tag එකක් open කරගෙන ඊට පස්සේ title tag එකක් ගැන මේ විදිහට ඊට පස්සේ මම title එක දෙනවා keen academy කියලා. හරි ඊට පස්සේ අපි title එක close කරගන්නවා. ඊට පස්සේ අපි body tag එක open කරගන්නවා. මේ body tag එකේ තමයි ඔයා කරන සියලුම ක්‍රියාවන් කරන්නේ. ඉතින් අපි බලමු දැන් මොනවද මේ format tag වල එන tags මොනවද කියලා. දැන් ඔයා හිතන්න ඔයාගේ ඡේදය ඔයාට බෝල්ඩ් කරගන්න ඕන නම් ඒ කියන්නේ තද කළු පැහැති කැපිලා පේන්න ඕන විදිහට ඔයාගේ ඡේදය බෝල්ඩ් කරගන්න ඕන නම් ඔයාට යූස් කරන්න වෙනවා මේ B කියන ටැග් එක. මම එක මේ විදිහට පැරග්‍රාෆ් එකක් විදිහට පටන් ගන්න. ඊට පස්සේ මම මෙතන වචන ටයිප් කරනවා දැන් is bold කියලා ටයිප් කරනවා. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට bold tag එක close කරන්න පුළුවන්. හරි ඊට පස්සේ අපි දැන් paragraph tag එක close කරගන්නවා. හරි එහෙනම් දැන් අපි ඊළඟට අපි බලමු italic format එකෙන් text එකක් use කරන්න කියලා. ඒ කියන්නේ ඔයා දැකලා ඇති අකුරු ඇල වෙලා විදිහට මේක use කරන්නේ කොහොමද කියලා. අපිට ඒකට I කියන tag එක use කරන්න පුළුවන්. මෙන්න මේ tag එකෙන් අපිට italic format එකෙන් text එකක් ගන්න පුළුවන්. then this is text is italic කියලා type කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ tag එක close කරන්න පුළුවන්. italic tag එක මේ විදිහට close කරලා ඊට පස්සේ අපි දැන් paragraph tag එක close කරගන්නවා. දැන් බලමු අපි කොහොමද ඔයාගේ ටෙක්ස්ට් එකට, ඒ කියන්නේ අපේ වෙබ්සයිට් එකේ ටෙක්ස්ට් එකට අන්ඩර්ලයින් එකක් කරගන්නේ කියලා. ඉතින් අපි ඒකට යූස් කරනවා u කියන ටැග් එක. ඒ කියන්නේ මෙන්න මේ u කියන ටැග් එක යූස් කරලා ඔයාලට අන්ඩර්ලයින් එක ඇඩ් කරගන්න පුළුවන්. this is text is underline කියලා ටයිප් කරගන්නවා. හරි දැන් අපි අන්ඩර්ලයින් ටැග් එක ක්ලෝස් කරනවා. මේ විදිහට paragraph tag එකත් close කරගන්නවා. හරි දැන් අපි බලමු ඔයා දැකලා ඇති සාමාන්‍ය බලය ලකුණු කරනකොට එහෙම නැත්නම් සාමාන්‍ය first කියලා අපි type කරද්දී එක ඉලක්කමට උඩින් st යොදනවා. ඔයා දැකලා ඇති. එහෙම නැත්නම් දෙකේ බලය කියලා ගත්තොත් එහෙම බලය වෙනම පෙන්වන හැටි ඔයා දැකලා ඇති. අන්න ඒ විදිහට කොහොමද වචනයක් අපේ ටෙක්ස්ට් එකෙන් උඩට කරලා ගන්නෙ කියලා. ඒකට ඔයාලට යූස් කරන්න පුළුවන්. අපි මුලින්ම paragraph tag එක open කරගෙන මේ විදිහට tag එකක් open කරගෙන අපි ඒකේ sub කියලා type කරගන්නවා. එතකොට ඒ tag එකෙන් ඔයාලට ඔයාගේ ඉලක්කමක් හෝ අංකයක් ඔයාගේ ටෙක්ස්ට් එකට පල්ලෙහෙන් ඇඩ් කරගන්න පුළුවන්. හරි අපිට ඕනි වචනේ ටයිප් කරලා
ඊට පස්සේ අපි SUB කියන ටැග් එක මේ විදිහට ක්ලෝස් කරගන්නවා. හරි. ඊට පස්සේ ඇන්කල් එකක් දාලා දැන් හදන්නේ මම අලුත් ටැග් එකක් ඕපන් කරගෙන SUP කියන ටැග් එක යූස් කරන්න. මේ ටැග් එකෙන් ඔයාලට පුළුවන් ඔය බලයක් විදිහට ඔයාගේ වචනේ අංක ඉලක්කම බලයක් විදිහට පෙන්වන්න මේ ටැග් එකෙන් ඔයාලට පුළුවන්. හරි. ඊට පස්සේ මේ ටැග් එක ඕපන් කරන්න ඔයාගේ අවශ්‍ය වචන ටයිප් කරලා ඊට පස්සේ ටැග් එක ක්ලෝස් කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ බලමු කොහොමද ඊට පස්සේ මම තව ටැග්ස් කීපයක් මෙතන දාන්න. ඉච්චර වැදගත් ඒවා නෙමෙයි. හරි, මම මෙන්න මේ විදිහට ටැග්ස් එකක් ඕපන් කරගත්තා. ඊට පස්සේ ඔයාලට පුළුවන් බොඩි ටැග් එක ක්ලෝස් කරලා දාන්න. ඊට පස්සේ පුළුවන් මේ විදිහට HTML ටැග් එකත් ක්ලෝස් කරන්න. හරි, ඊට පස්සේ මම මේක සේව් කරගන්නවා. සේව් as කියලා. මම මේකට නම විදිහට දෙනවා ටෙක්ස්ට් ෆෝමැට් කියලා දෙමු. ෆෝමැට් කියලා දීලා .html කරලා සේව් කරගන්නවා. හරි, මේ තියෙන අපේ ෆයිල් එක මේ විදිහට ඕපන් වෙනවා. දැන් ඔයාලට පේනවා ඇති මෙතන එක එක විවිධ ටෙක්ස්ට් ස්ටයිල් තියෙන. ඒ වගේ මෙතන this is bold කියන එකයි this is strong කියන එකයි එක විදිහට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඒ ඇවිල්ලා තියෙන්නේ ඒ කෝඩ් දෙකෙන් වෙන්නේ එකම කාර්යය තමයි. කෝඩ් එක වෙනස් වුණාට සිදුවෙන කාර්යය එකම වගේ කාර්යයන් දෙකක් තමයි සිද්ධ වෙන්නේ. අපේ නැති මේ විදිහට අන්ඩර්ලයින් වෙලා තියෙනවා. ඊට පස්සේ මෙතන බලය සහ මොකද්ද විදිහට ඇවිල්ලා තියෙනවා. හරි, එන්න දැන් අපි බලමු මේ ටික මකාගමු දැන්. එන්න අපි බලමු ෆොන්ට් ටැග් එක කියන්නේ මොකද්ද කියලා. ඉතින් ඒ කියන්නේ ඔයාලට ඔය ෆොන්ට් එකට කලර් එකේ වගේම තව මොකද්ද ෆොන්ට් ටයිප් එකක් දෙන්න මෙතනින් පුළුවන්. ඔයාලට පුළුවන් මේ ටැග් එක ඕපන් කරලා ෆොන්ට් ටයිප් කරලා ඊට පස්සේ ටයිප් එක දෙන්න සමාන ලකුණක් දාලා මෙහෙම උඩුකම ඇතුලේ ඔයාගේ PC එකට දැනට ඉන්ස්ටෝල් කරලා තියෙන ෆොන්ට් එක නමක් දෙන්න. මම Arial කියන ෆොන්ට් එක යූස් කරනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ size කියලා ටයිප් කරලා සමාන ලකුණක් දාලා ඊට පස්සේ උඩුකම යටතේ මේ විදිහට size එක දෙන්න. හරි, ඊට පස්සේ ආයි color කියලා ආයි ටයිප් කරලා සමාන ලකුණක් දාලා උඩුකම යටතේ ඔයාගේ අවශ්‍ය color එක දෙන්න පුළුවන්. මෙන්න මේ තමයි ෆොන්ට් ටැග් එක ඕපන් වෙන්නේ. කියන්නේ ෆොන්ට් ටැග් එක කියන්නේ මෙතන ඉස්සරහ තියෙන ෆොන්ට් කියන එක. ඊට පස්සේ මේ තියෙන්නේ ඒකට අදාළ විස්තර ටික, size එක, color එක ආදිය මෙතන විස්තර දෙන්න පුළුවන්. ඔයාලට දැන් මේ size එක කියන එක වෙන වැඩක් නැත්නම් color කියන එක වෙන වැඩක් නැත්නම් ඔයාලට පුළුවන් ඒක අයින් කරලා ගන්න. ඒක ටැග් එකට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ දැන් අපි මෙතනින් වචනයක් ටයිප් කරගන්න ඕනේ. මොකද ටයිප් කරන්නේ? හරි, අපි කීන එකෙන් කියලා ටයිප් කරමු. මේ විදිහට වචනයක් ටයිප් කළා ඔයාලට පුළුවන් ආයේ ෆොන්ට් ටැග් එක ක්ලෝස් කරන්න. මේ විදිහට ඊට පස්සේ ආයේ සේව් දීලා අපි මෙන්න මේ විදිහට ආගේ කීන එකට මේ කීන එක වෙන්නනවා. මෙන්න මේ විදිහට කීන එකට මේ කීන එක වෙන්නනවා. ඔයාලට පේනවා දැන් Arial කියන ෆොන්ට් ටයිප් එකෙන් size එක 20කින් සහ color එක නිල් පාටින් වෙන්නනවා. මෙතන තියෙන විස්තර වලට අනුව එහෙනම් අපි බලමු දැන් කොහොමද HTML list එකක් හදාගන්නේ කියලා. ඔයාලට මොකක් හරි දැන් list එකක් හදා ගන්න ඕන නම් dot නැත්නම් numbers දාලා list එකක් හදා ගන්න ඕන නම් ඔයාලට මෙන්න මේ tags එක use කරන්න පුළුවන්. ඒක use කරනවා. මේ tag එකෙන් ඔයාලට dot එකක් ඔයාගේ list එකට කරගන්න පුළුවන්. හරි, ඊට පස්සේ මෙන්න මේ විදිහට li කියලා tag එකක් open කරගෙන
මෙන්න මේ ටැග් එකෙන් තමයි ඔයාගේ ලිස්ට් එකේ කරුණක් ගන්න එක වෙන් කරලා අඳුරගන්නේ මෙන්න මේ LI කියන ටැග් එකෙන්. ඒ කියන්නේ ඔයා ඩොට් එකක් ඇඩ් කරන්න ඕනේ කරුණ වෙනස් කරලා අඳුරගන්නේ මෙන්න මේ LI කියන එක. හරි මම මෙතන කොෆි කියලා ටයිප් කරගන්නවා. ඔයා මේ විදිහට ආයේ ටැග් එක ක්ලෝස් කරගන්න ඕනේ. හරි අපි තව එකක් ගමු. LI කියලා ටැග් එක ඕපන් කරගෙන ඊට පස්සේ T කියලා ටයිප් කරලා ටැග් එක ක්ලෝස් කරනවා. මට UL කියන ටැග් එකෙන් ඩොට් එකක් තමයි ඇඩ් කරගන්න පුළුවන්. දැන් මේ කොෆි ටී කියන එකට ඔයාට ඩොට් එක ඉස්සරහින් ඇඩ් වෙනවා. ඊපස්සේ දැන් අපි බලමු දැන් UL කියන ටැග් එක මෙතනින් ක්ලෝස් කරගන්නවා. ඊට පස්සේ දැන් අපි බලමු කොහොමද ඔයාගේ ලිස්ට් එකට නම්බර් එකක් ඇඩ් කරගන්නේ කියලා. නම්බර් එකක් ඇඩ් කරගන්න ඕනේ නම් ඒ කියන්නේ 1 2 3 4 පීරියට නම්බර් එකක් ඇඩ් කරගන්න ඕනේ නම් ඔයා OL කියන ටැග් එක යූස් කරන්න ඕනේ. මේ විදිහට OL කියන ටැග් එක අපි ඕපන් කරගන්නවා. මෙන්න මේ ටැග් එකෙන් තමයි ඔයාට නම්බර්ස් ඇඩ් කරගන්න පුළුවන්. හරි මම ඉස්සෙල්ලා ලිස්ට් එකම ගන්නවා මෙතනට. මේ විදිහට ඊට පස්සේ අපි OL ටැග් එක මේ විදිහට ක්ලෝස් කරගමු. දැන් ඔයාට මෙන්න මේ coffee and tea කියන එකට ඉස්සරහින් 1 සහ 2 කියලා පෙන්නනවා. දැන් අපි මේක සේව් කරගමු. html කියලා සේව් කරගන්නවා. හරි. මෙන්න මේ විදිහට පෙන්නනවා. ඇයි එක මේට ඇවිල්ලා තියෙන්නේ? මෙන්න මෙතන UL කියන ටැග් එක මම ක්ලෝස් කරලා නැහැ. ඒකයි ඉතින් එක්කද මොකක් හරි එක වැරද්දක් වුණ ගමන් එතනින් පල්ලයට තියෙන ඔක්කොම වර්ධිනවා. දෙකම ඒ ගානට ඇවිල්ලා තියෙනවා. උඩ UL ටැග් එකේ coffee and tea කියන එක ඩොට් ඇඩ් වෙලා තියෙනවා. ඊට පස්සේ දෙවෙනි නම්බර්ස් ඇඩ් කරපු එක OL තියෙනවා. දැන් ඔයාලට පුළුවන් වුණා මෙතන UL කියන එකට ඉස්සෙල්ලා ෆොන්ට් එකේ වගේම මෙතන ටයිප් එක දීලා සමාන ලකුණක් දීලා ඔයාලට පුළුවන් මෙතන සර්කල් එකක් එහෙම නැත්නම් ස්ක්වයර් එකක් වගේ ඇඩ් කරන්න ඔයාලට පුළුවන් ඩොට් එකක් නැතුව. ඒ වගේම මෙතන OL එකෙත් ඔයාලට රෝම ඉලක්කම් වගේ ඇඩ් කරන්න පුළුවන්. හරි අපි මේක සේව් කරමු. මට පේනවා දැන් coffee කියන ඇති දැන් ඩොට් එක ගන්න මේ තියෙන්නේ සර්කල් එකක් තමයි දැන් එතන පෙන්වන්නේ. ටයක් එහෙම නැත්තම් මොකක්ද කියන්නේ දෙයක් අර්ථ දක්වන්න ඕනේ නම් ඒක කොහොමද ඇඩ් කරන්න කියලා කියනවා. හිතන්නකෝ දැන් සිංහරාජ කියලා දෙයක් ඇඩ් කරගන්න ඕන. ඒ කියන්නේ සිංහරාජ කියලා ඇඩ් කළා ඒක ගැන විස්තරයක් ඔයාලට දෙන්න ඕන නම් ඔයාලට මෙන්න මේ ටැග් එක යූස් කරන්න පුළුවන්. ඔයාලට ඒකට DL සහ DT සහ DD ටැග් තුන යූස් කරන්න පුළුවන්. මම මේක මගා ගන්න මේ විදිහට. ඊට පස්සේ DL කියන ටැග් එක මුලින්ම ඕපන් කරගන්න. මේක තමයි මේ DL කියන ටැග් එක තමයි ඔයාගේ මුළු ඒ කියන්නේ ඩෙෆිනිෂන් ලිස්ට් එකේම ප්‍රධාන ටැග් එක වෙන්නේ. ඒක යටතේ මේ විදිහට අපි ඒ කියන්නේ අපි විස්තර කරන්න ඕන දේ ටයිටල් එක විදිහට මේ විදිහට DT කියන ටැග් එක ඕපන් කරගෙන එතන අපි ටයිටල් එක දෙනවා මේ විදිහට. හඳුනා සිංහරාජ කියලා. සෝරි. ඊළඟ දීලා ඊට පස්සේ DT ටැග් එක එතනින් ක්ලෝස් කරනවා. අපේ ටයිටල් එක ඉවරින් පස්සේ ඊළඟට මේ ටයිටල් එක දැන් අපි ඒක ඩිස්ක්‍රිප්ෂන් අපි විස්තරේ අපි DB කියලා ටැග් එකක් ඕපන් කරගෙන මේ විදිහට එතන අපි අපේ ඩිස්ක්‍රිප්ෂන් එක ටයිප් කරනවා. එතකොට අපි දැන් DL කියන්නේ මේ ඔක්කොගෙම ටැග් එක තමයි ඒක. ඊට පස්සේ DT කියන්නේ ඒක මේ ටයිටල් එකේ ටැග් එක තමයි DT කියන්නේ.
ඊට පස්සේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ටැග් එක තමයි සිංහරාජ කෙනෙක්ගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ටැග් එක තමයි DD කියන්නේ. ඩිස්ක්‍රිප්ෂන් එක ඇඩ් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මේ ඩිස්ක්‍රිප්ෂන් එක ඇඩ් කරලා පස්සේ මේ විදිහට DD ටැග් එක ක්ලෝස් කරන්න පුළුවන්. අපි තව ටැග් එකක් ඕපන් කරමු. තව ඒ කියන්නේ තව ටයිටල් එකක් මේ වගේ DT කියන ටැග් එකක් ඕපන් කරගෙන ඊට පස්සේ ටයිටල් එකක් බගල දෙන මම ටයිටල් එකක් ඊට පස්සේ අයවට ටයිටල් එක DT කියන ටැග් එක ක්ලෝස් කරගන්න පුළුවන්. ඒක ඩිස්ක්‍රිප්ෂන් එක දාන්න DD කියලා ටැග් එකක් ඕපන් කරගන්නවා. ඩිස්ක්‍රිප්ෂන් එක මේ විදිහට ටයිප් කරලා ඔයාලට DD ක්ලෝස් එක DD ටැග් එකත් ක්ලෝස් කරන්න පුළුවන්. දැන් අපි අර උඩ DL කියන ටැග් එක ඕපන් කරගත්ත එක මේ DL කියන ටැග් එක අපි මෙතනින් ක්ලෝස් කරගන්න ඕනි. ඒකත් ක්ලෝස් කරගන්නවා. මේ ටැග් එක ඕපන් වුණා මේ ටැග් එක මෙතනින් ක්ලෝස් වුණා. DT කියන ටැග් එක ඕපන් වුණා මෙතන DT කියන ටැග් එක ක්ලෝස් වුණා. ඊට පස්සේ මෙතන DD කියන ඩිස්ක්‍රිප්ෂන් එක මෙතනින් ඕපන් කරලා මෙතනින් ක්ලෝස් කරා. දැන් ඕපන් කරලා DD කියන එක ක්ලෝස් කරලා ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ දැන් අපි බලමු මේක සේව් කරලා පස්සේ කොහොමද පේන්නේ කියලා. මෙතන definition list කියලා ගන්න කියලා සේව් කරගන්න. දැන් ඕපන් කරලා බලමු කොහොමද ඩිස්ප්ලේ වෙන්නේ කියලා. මෙන්න මෙහෙම තමයි ඔයාගේ definition list එක ඩිස්ප්ලේ වෙනවට පේන්නේ. දැන් සිංහරාජ කියන එක යටතේ description එක විදිහට මේ lowland rainforest in Sri Lanka කියන එක ඩිස්ප්ලේ වෙලා තියෙනවා. ඊට පස්සේ red face මල් කොහා කියන එක යටින් ඒක description එක පෙන්නනවා. අපි තව ටිකක් හොඳට පේන්න මෙතනින් දෙමු අපි මේක ටයිටල් එක බෝල්ඩ් කරමු. B tag එකක් දීලා අපි ටයිටල් එක බෝල්ඩ් කරගන්නවා. මේක B tag එක ඕපන් කරලා ඊට පස්සේ මෙතනින් B tag එක ක්ලෝස් කරනවා. ගත්තා. දැන් ඔයාලට පේනවා ඇති අපේ ටයිටල් එක හොඳට බෝල්ඩ් වෙලා පේනවා. දැන් ඔයාලට වෙනස හොඳට පේනවා ඇති. මොකද්ද මෙතන ටැග් දෙකෙන් වෙන්නේ කියලා. අද මම වීඩියෝ එක කතා කරා කොහොමද definition list එකක් ගන්න කොහොමද, ඊට පස්සේ HTML list එකක් add කරගන්නේ කොහොමද, ඊට පස්සේ font tag එක ගැන කතා කරා, ඊට පස්සේ font format ගැන කතා කරා. එහෙනම් අද වීඩියෝ මෙතන නවත්තනවා. මේ දවස් ටික ඔයගොල්ලෝ ගෙදරට ලාම ඉන්න කොහොමත් යන්න එපා. මේ වීඩියෝ ටික බලන්න, ඊට පස්සේ මගේ Photoshop tutorial ටික බලන්න. එහෙනම් අපි දිගටම අපිත් එක්ක හොයලා ඉන්න. අපි subscribe කරන්න මතක ඇතුව. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.